Hi guys, මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝෙන් බලමු background music එකක් sound effect එකක් free generate කරන්න පුළුවන් සුපිරි AI tool එකක් ගැන. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉස්සල්ලාම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන මෙන්න මේ loudme.ai කියන එක ටයිප් කරලා මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න ඔයාලා loud දන්නේ මෙන්න විදිහට loudme.ai කියලා ටයිප් කරගෙන මම මේ description එකේ link එකක් දාලා තියෙනවා මේ ඔයාලට ඒ link එකනොත් මේක ඕපන් කරගන්න පුළුවන්. හරි ඒක ඕපන් කරගත්තට පස්සේ ඔයාලා ඉස්සල්ලාම කරන්න ඕන මේ site එකේ sign up වෙන්න ඕන. දකුණු පැත්තේ උඩම තියෙන මේ විදිහට sign up button එක ඒ click කරලා ඔයාලා sign up වෙන්න පුළුවන්. මෙතන මම නම් sign up වෙන්නේ Google account එක use කරලා. Google account එක use කරලා sign up වෙනවා නම් මෙතන sign up with Google කියන button එක click කරන්න. ඒ click කරලා පස්සේ ඔයාලා Google account එක තෝරන්න ඕන. මම විදිහට මගේ Google account එක තෝරනවා. හරි Google account එක තේරුවාට පස්සේ ඔයාලා මේ continue button එක click කරලා sign up process එක successful කරන්න ඕන. හරි දැන් මම මේ වෙබ්සයිට් එකේ sign up වෙලා තින්නේ. මම මේ විදිහට පේනවා දකුණු පැත්තේ මගේ profile icon එක log out වෙන්නත් පුළුවන්. මගේ profile එකට යන්නත් පුළුවන්. හරි ඒවා දාලා නැහැ. මෙයාලා මේ වම් පැත්තේ option හතරක් දීලා තිනවා අපිට. music generate කියලා එක option එකක් දීලා තිනවා. මේකෙන් අපිට music generate කරගන්න පුළුවන් background music වගේ ඒවා. මෙතන sound effect generator කියලා එකක් තියෙනවා. ඒකෙන් පුළුවන් sound effect generate කරගන්න අපිට. හරි යට ඔප්ෂන් දෙකෙන් පුළුවන් ඔයාලට free music උයි free sound effect උයි ගන්න මේගොල්ලෝ generate කරගත්ත ඒවා. මෙතන free music එකට ගිහලා ඔයාලට YouTube channel එකක් වයි කරනවා නම් මෙතන background music තෝරගන්න පුළුවන්. හරි free sound effect ඒ වගේම තමයි තෝරගන්න පුළුවන්. හරි දැන් අපි යමු sound effect එකක් generate කරගන්නේ කොහොමද කියලා බලන්න. ඔයාලා ගන්න මෙන්න මෙතන option එක click කරලා sound effect generator කියන එකට යන්න. හරි the description කියලා option එකක් තියෙනවා. ඒක යට ඔයාලා type කරන්න ඕන ඔයාලගේ prompt එක. මම මේක ටයිප් කරනවා මගේ sound effect එකක් ඕන වැස්ස. හරිද? මම මේක ටයිප් කරනවා rain කියලා. rain කියලා ටයිප් කළා මේ create කියන බටන් එක ක්ලික් කරන්න. හරි මේ විදිහට දකුණු පැත්තේ පේන ඔයාලට අපේ sound effect ටික generate වෙනවා. හරි මේ විදිහට මෙයාලා sound effect එකක් නෙවෙයි sound effect හතරක් දීලා තිනවා අපිට try කරලා බලන්න. හරි මේ විදිහට මම එකක් play කරලා පෙන්නන්නම් ඔයාලට. හරි මේ විදිහට තමයි අපේ sound effect එක play වෙන්නේ. ඇත්තටම අවුලක් නැහැ සුපිරියට generate වෙලා තියෙනවා. මේ විදිහට තමයි ඔයාලට music එක generate කරගන්න තියෙන. මේ විදිහට prompt එක ගහලා generate කරන්න පුළුවන් එකටත් ගිහිල්ලා. හරි මම ඒක කතා කරන්න යන්නේ නැහැ වීඩියෝ එක දික් වෙනවා මෙතනින් එහාට. හරි මේ වීඩියෝ මෙච්චර කතා කරන්නේ ඔයාලා බැලුවේ කොහොමද loudme කියන site එක use කරලා ඔයාලට background music කියන නැත්නම් effect එකක් generate කරගන්නේ කොහොමද කියලා 100% free. එහෙනම් අද වීඩියෝ මෙච්චර කතා කරන්න යන්නේ. පළවෙනි subscribe button එක මාව subscribe කරන්න. එහෙනම් තවත් interesting වීඩියෝ එකක් අරන් එන්න.